සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා සියලුම ආදි තෝමස්වන්ට සහ දරුවන්ට. ඇත්තටම මම මේක අදහසක් ප්‍රකාශ කරන්න යන්නේ මාතලේ ශාන්ත තෝමස් විද්‍යාලයට ශ්‍රී ආදි තෝමස්වන්ගේ සංගමය මගින් බස් රථයක් මිලදී ගැනීම සඳහා දායකත්වය ලබා දුන්නා. අද උදෑසන අපේ මුති සංගමය මගින් ඒත් එක්කම මා සියලුම ආදි තෝමස්වන්ට ආරාධනා කරනවා මෙම කර්තව්‍ය සඳහා ඔබගේ දායකත්වය ලබා දෙන්න. මොකද මමත් මේම පාසලේ ඉගෙනුම ලැබලා වසර ගණනාවක් ගුරුවරයෙක් වශයෙන් සහ නියෝජ්‍ය විදුහල්පති කෙනෙක් වශයෙන් මේ සේවය කරා. ඉතින් මේ කුඩා තෝමස්වන්ගේ සුඛ විහරණය සඳහා අවශ්‍ය බස් රථය ලබා ගැනීම සඳහා මේ අප ලෝකයේ සියලුම රටවල් නියෝජනය කරන අපේ දරුවන් සහ ආදි සිසුන් ඉන්නවා. ඉතින් ඒ සියලු දෙනාටම මම පොදුවේ ආරාධනා කරනවා මෙම කර්තව්‍යයට මෙම වසරේ දෙසැම්බර් 31 වෙනිදාට ප්‍රථම ඔබගේ දායකත්වය ලබා දෙන්න මෙම බස් රථය මිලදීගෙන අපගේ කුඩා තෝමසුවන් සඳහා ඒ සුඛ විහරණය ලබා ගැනීම සඳහා දායකත්වය ලබා දෙන ලෙස මා සියලුම තෝමසු දරුවන්ගේ දෙමව්පියන් ඒ වගේම තෝමසුවන්ගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා ඒ සඳහා දායකත්වය ලබා දෙන ලෙස. බොහොමත්ම.